හරි කාලෙදී වැරදි හමුවීමකින් හරි අපි රිද්දගත්තේ නැත්තම් අපි හැදෙන්නේ නැහැ. සමහර මිනිස්සු හරිම අවස්ථාවාදී. කිහිප දෙනෙක් ඇරෙන්න අනිත් හැම කෙනාම බැඳීමක් වුණත් හදාගන්නේ Tamanට වාසි නම් විතරයි. එක අතකට අපි මිනිස්සුන්ව තේරුම් ගන්න කල් ගන්නවා වැඩි. අනිත් පැත්තට එයාලට වෙනස් වෙන්න කාලය දෙනවත් වැඩි. අපිට වෙන ලොකු වෙනස්කම් පවා එයාලට ගාණක් නැති වෙද්දි එයාලට වුණ පුංචි වෙනස්කම් පවා අපි ලොකු කරගෙන දුක් වෙනවා. ඉතින් එකම තැනක ඉරණම් දෙකක්. මිනිස්සු තේරුම් ගන්න කල් ගන්න එපා. කොච්චර ආදරේ වුණත් මිනිස්සුන්ට වෙනස් වෙන්න ඕනවට වැඩිය කල් දෙන්නත් එපා.